ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මගේ database management system subject එකේ 28 වෙනි question set එක. හරි ඉතින් අපි බලමු මට හම්බෙලා තියෙන question set එක මොකක්ද කියලා. මෙන්න මේක තමයි අපේ 28 question set එක. අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. What is the highest mark obtained in Sinhala literature in all term examination of the all student of class 11B? අපෙන් අහනවා highest mark එක හොයන්න කියනවා සිංහල literature subject එකට ගත්ත මෙන්න මේ 11B කියන ක්ලාස් එකේ ළමයි ටික. ඉතින් අපි මේකට මෙන්න මේ ආකාරයට කූරික ලියා ගන්න යනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම ලියා ගන්නවා මේකට අදාළ කූරික. මම කියනවා මෙතන සිලෙක්ට් කරන්න කියලා highest අගේ කියන්නේ අපේ database එකෙන් ලකුණු වැඩිම. කියන්නේ වැඩිම ලකුණ අපිට මෙතනදී සිලෙක්ට් කරලා දෙන්න කියනවා අපේ student exam mark record කියන table එකෙන්. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා subject student කියන table දෙක අපේ student exam mark record කියන table එකට. ඒ වගේම class කියන table එක මම join කරගෙන තියෙනවා student කියන table එකට. මොකද අපිට මේකෙදී අපේ class එකත් මෙතනදී අදාළ කරගන්න වෙනවා අපේ කූරයකට. ඊට පස්සේ මම where clause එකක් දාලා කියනවා class name එක 11B වලට equal වෙන. ඒ වගේම subject name එක සිංහල language and literature වලට equal වෙන ළමයින් මෙතනදී select කරන්න කියලා. ඉතින් ওই විදිහට තමයි මොකට අදාළ කූරයක මම ලියාගත්තේ. මෙන්න මේ විදිහට අපිට ආන්සර් එක හම්බෙනවා අපේ 11B ක්ලාස් එකේ සිංහල වලට ගත්ත වැඩිම ලකුණ මෙන්න මේ විදිහට 99 කියලා. ඉතින් ඕක තමයි අපේ ප්‍රශ්නෙට ආන්සර් එක. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ. අපෙන් අහනවා what is the highest mark and subject of Sachitra Wickramasinghe first term subject in all subject. අපෙන් අහනවා සචිත්‍ර වික්‍රමසිංහගේ කියන මෙන්න මේ ළමයා ගත්ත highest mark එක සහ ඒ subject එක හොයන්න කියලා first term එකේ හැම subject එකක්ම අදාළව. අපි අහන්නේ සචිත්‍ර ගත්ත highest mark එක සහ subject එක හොයන්න කියනවා first term එකේ. ඉතින් මේකට අදාළ කූරයකට අපි මේ විදිහට ලියාගමු. මෙන්න මේ විදිහට තමයි ඉතින් අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ කූරයක හම්බෙන්නේ. ඉතින් මම මේ විදිහට කියනවා සිලෙක්ට් කරන්න කියලා මේකෙදිත් අපේ maximum අගය. ඒ කියන්නේ subject name එකේ maximum අගය වගේම student exam mark record කියන table එකේ ලකුණු වල වැඩිම ලකුණ මෙතනදී අපි සිලෙක්ට් කරන්න කියලා කියනවා. ඉතින් අපිට මෙතනදී දේවල් දෙකක් සිලෙක්ට් කරන්න කියනවා අපේ subject name එක වගේම subject එකේ ලකුණු ප්‍රමාණය. ඒ වගේම මම කියනවා මෙතනදී student exam mark record table එකෙන් සිලෙක්ට් කරන්න කියලා. ඒ වගේම මම කියනවා inner join කරන්න කියලා subject student ඒ වගේම exam term කියන table තුන අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම කියනවා where clause එකක් දාලා student ගේ first name එක සචිත්‍ර ඒ වගේම student ගේ last name එක වික්‍රමසිංහගේ. ඊට පස්සේ කියනවා මම exam term name එක first term වලට equal වෙන ඒවා තෝරන්න කියලා. ඉතින් ওই විදිහට අපේ where clause එකෙන් හම්බෙන ඒවා ටික තෝරලා අපිට හම්බෙනවා ඒ තෝරන ඒවායින් වැඩිම ලකුණ සහ ඒ අදාළ subject එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට ආන්සර් එක හම්බෙනවා සිංහල literature language and literature mark එක තමයි 85.5. ඉතින් ওই විදිහට තමයි දෙවෙනි ප්‍රශ්නෙට දාලා කූරයකට මම ලියාගත්තේ. අපි යමු ඊළඟට තුන්වෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි මට හම්බෙලා තියෙන තුන්වෙනි ප්‍රශ්නේ. අපි බලමු මොකක්ද ඒක කියලා. Find the name and mark of the student who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination. අපිට කියනවා නම සහ ලකුණ තෝරන්න කියලා ළමයාගේ. කියන්නේ ළමයාගේ නමයි ඒ ළමයා ගත්ත ලකුණුයි තෝරන්න කියලා subject එක mathematics ඒ වගේම first term exam එකේ ලකුණු 70වත් 90වත් අතර තියෙන. ලකුණු 70වත් අතර 70වත් 90වත් අතර තියෙන ලකුණු තෝරන්න කියනවා ඒ ළමයාගේ නමත් එක්ක mathematics subject එකට first term එකේ ගත්ත. ඉතින් මෙන්න මේක තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නට දාලා කූරේක. මම මුලින්ම කියනවා සිලෙක්ට් කරන්න කියලා ස්ටුඩන්ට් ගේ ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, ඒ වගේම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකෙන් එයාගේ ලකුණු ප්‍රමාණය. ඊට පස්සේ මම ඉනර් ජොයින් කරගෙන තියෙනවා සබ්ජෙක්ට්, ස්ටුඩන්ට් එක්සෑම් ටර්ම් කියන මෙන්න මේ ටේබල් තුන අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකට. ඊට පස්සේ මම මේ විදිහට දාගෙන තියෙනවා අපේ where clause එකක් දාලා මේ විදිහට එක්සෑම් ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම් වලට equal වෙන, ඒ වගේම සබ්ජෙක්ට් නේම් එක mathematics වලට equal වෙන, ඒ වගේම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මාක් එක 70වත් 90වත් අතර වෙන මේ විදිහට මම between එකක් දාගෙන කියලා තියෙනවා අපේ එක්සෑම් එකේ රෙකෝඩ් ටේබල් එකේ මාක් එක between 70 and 90 කියලා. ඒ කියන්නේ 70වත් 90වත් අතර තියෙන්න ඕන කියලාත් මම මෙතනදී කියනවා. ඉතින් අපි බලමු මේ කුරියරට අදාළ ආන්සර් එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා ස්ටුඩන්ට් ලගේ ෆස්ට් නේම් එක සහ ඒ කියන්නේ ස්ටුඩන්ට් ගේ නමයි ලකුණයි මෙන්න මේ
ලකුණු 70ත් 90ත් අතර ගත්ත ළමයින්ගේ. ඉතින් ওই විදිහට තමයි මම තුන්වෙනි ප්‍රශ්නෙට ආන්සර් එක ලියාගත්තේ. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන හතරවෙනි ප්‍රශ්නේ. Find the subject and mark with the highest marks obtained in mathematics and science subject in Amanda Moses first term examination. අපිට කියනවා Amanda Moses කියන මෙන්න මේ ළමයා first term exam එකේ subject එක ගත්ත ලකුණු. ඒ කියන්නේ මෙන්න මේ mathematics කියන subject එකට mathematics සහ science කියන subject දෙකට ගත්ත ලකුණු හොයන්න කියලා, ඒ වගේම subject එක හොයන්න කියලා වැඩිම ලකුණු තියෙන. mathematics සහ science කියන subject දෙක අතරින් වැඩිම ලකුණු තියෙන subject එක සහ mark එක. ඒ කියන්නේ ඒ subject එකට අදාළ ලකුණ තෝරන්න කියලා අපිට මේ විදිහට කියනවා. ඉතින් අපි මේකට අදාළ කෝර එකත් මෙන්න මේ විදිහට ලියාගමු. හරි, ඉතින් හතරවෙනි ප්‍රශ්න අදාළ කෝර එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මෙතන මුලින්ම කියනවා අපිට සිලෙක්ට් කරලා දෙන්න කියලා subject එක වගේම exam term record table එකෙන් ලකුණ වැඩිම, ඒ කියන්නේ maximum ලකුණ සහ subject එක සිලෙක්ට් කරලා දෙන්න කියනවා. මම කියනවා inner join කරගෙන මේ විදිහට subject student exam term කියන table තුන අපේ student exam mark record කියන table එකට මම මේ විදිහට inner join කරගෙන තියෙනවා අපේ කෝර එක ලියන්න. ඊට පස්සේ මම මෙතනදී කියනවා අපේ exam term name එක first term වලට equal වෙන්න ඕන. ඒ වගේම subject name එක mathematics සහ science වලට equal වෙන්න ඕන. ඒක මම මෙන්න මේ විදිහට in එකක් දාගෙන අපේ කමාස් ඇතුලේ, කියන්නේ මෙන්න මේ විදිහට වරහණක් දාලා මම ලියලා තියෙනවා අපේ subject දෙකේ. කියන්නේ අපේ data ටික මේ විදිහට දාගෙන තියෙනවා. ඊට පස්සේ මම කරගෙන තියෙනවා අන්තිමේදී student ගේ first name එක Amanda වගේම last name එක Moses වලට equal වෙන ඒවා select කරන්න කියලා. ඉතින් ওই විදිහට අපේ කෝරේකට දා ආන්සර් එක මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා. Amanda Moses science සහ mathematics අතරින් ගත්ත වැඩිම ලකුණු තියෙන subject එක. ඉතින් අපිට ඒකට ආන්සර් එක විදිහට science හම්බෙනවා වැඩිම ලකුණ 90ත් එක්ක. ඉතින් ওই විදිහට තමයි මම හතරවෙනි ප්‍රශ්නට ආන්සර් එක ලිව්වේ. අපි යමු පස්වෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි මට හම්බෙලා තියෙන ප්‍රශ්නේ. Madara Vanasekara find the highest mark in mathematics and science and Sinhala language and literature in second term examination. මට කියනවා Madara Vanasekaraගේ highest mark එක හොයන්න කියලා mathematics, science and Sinhala language and literature in the second term. ඉතින් අපෙන් අහන්නේ Madara Vanasekara. ඉතින් මෙතනදී අපිට අපේ mathematics, science, Sinhala අපේ මෙන්න මේ subject තුනම දීලා තියෙනවා. ඒ කියන්නේ අපේ all subjects ටික මෙතන දීලා තියෙනවා. ඒ වගේම අන්නේ all subjects වලින් second term එකේ highest mark එක Madara Vanasekaraගේ හොයන්න කියලා අපිට මේ විදිහට කියනවා. ඉතින් අපි මේකට අදාළ කෝර එකත් මෙන්න මේ විදිහට ලියාගමු. ඉතින් මෙන්න මේක තමයි අපේ පස්වෙනි ප්‍රශ්නෙට, එහෙම නැත්නම් අන්තිම ප්‍රශ්නෙට ආන්සර් එක. ඉතින් මම මෙතන මුලින්ම කියනවා maximum මගේ select කරන්න කියලා mark record table එකෙන්. ඒ වගේම මම කියනවා inner join කරන්න කියලා subject, student, exam term කියන මෙන්න මේ table තුන අපේ student exam mark record table එකට. ඊට පස්සේ මම කියනවා අපේ exam term name එක second term වලට equal වෙන ඒවා තෝරන්න කියලා. ඒ වගේම කියනවා student ගේ first name එක සහ last name එක Madara Vanasekaraට equal වෙන ඒවා බලන්න කියලා. ඉතින් ওই විදිහට අපිට හම්බෙනවා Madara Vanasekara second term එකේ ගත්ත වැඩිම ලකුණ. ඉතින් මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා 85යි කියලා. අපේ Madara Vanasekara ගත්ත හැම subject එකෙන්ම ගත්ත. ඒ කියන්නේ ඔක්කොම subject වලින් වැඩිම ලකුණු ගත්ත ලකුණ තමයි අපිට මේ විදිහට select වෙන්නේ. ඉතින් ওই විදිහට තමයි මම මෙන්න මේ question එකටත් answer එක ලියාගත්තේ. ඉතින් ওই විදිහට තමයි මම question set 28 එකත් ඉවර කරගත්තේ. ඊළඟ question set එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.